හෙලෝ ගායිස්, අද මං යන්නේ අමුතුම ප්ලේස් එකකට මචං. මහසෝන තමයි යමු කිව්වේ. අපි ගිහින් බලමු. අඩෝ, උඹ කොහෙටද මාව අද එක්කන් යන්නේ බං? <laughs> කටපියන් වරෙන්කෝ. අද උඹට හිතාගන්න බැරි තැනකට යන්නේ. පේනවද යකෝ වටවල තේ සාරය? මේවා තමයි ටොප් බඩු. වරෙන් අද මං ඔබට වටවල තේ හැදෙන හැටි පෙන්නන්නම්. බලපන් අර තේ ගහ දිහා. එන්න අයියේ තේ නෙලන්න. මේ මොන වටවලෙක්ද යකෝ? මොන විකාරයක්ද බං මේ ඊයා යකෝ? මෙයාලා තමයි අපේ වටවල තේ නෙලන්නේ. වරෙන් ඔබට මං පෙන්නන්නම් ෆැක්ටරිය. Welcome to the tea factory. Tea branding. Have a nice day. මේ මොන ගුබ්බෑයමක්ද යකෝ? මෙන්න මචං පොට් එක. මේ බලපන් කොහොමද ගැජට් ටික අපේ ඩෑ. සුපිරි. ඒ වුණාට මට මේ මගුල අස්සේ බය හිතෙනවා. මෙන්න මේකේ තමයි අපේ රහස් ඔක්කොම තියෙන්නේ. බලපන්කෝ පොඩ්ඩක් එබිලා. කෝ බලන්න. ඒ මොකද්ද බං පස්සට ඔබනවා වගේ දැනුණා.